ආයුබෝවන්. ඔන්න අද මම ඔයාලට ලේසියෙන්ම එළවලු වලින් පරාට එකක් හදන විදිය තමයි පෙන්වන්න හදන්නේ. ඉතින් රසලියට ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන ගමන් බලමු මේ සඳහා අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. පාන් පිටි කෝප්ප එකක්, චීස් කෝප්ප භාගයක්. මම මේ සඳහා ගත්තේ මොසරෙල්ලා චීස්. කැරට් අල එකක් ග්‍රේට් කරගෙන තියෙනවා. මාළු මිරිස් කරල් එකක් පොඩියට කපාගෙන තියෙනවා. කරපිංචා, පොඩියට කපාගත් සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩියක්, සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩි එකක් මේ විදිහට කපා ගන්න ඕන. කැලි මිරිස් මේස හැඳි එකක්, ගම් මිරිස් තේ හැඳි භාගයක්, ලුණු තේ හැඳි භාගයක්, ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 350ක් අරගෙන තියෙනවා. දැන් මේ ටික ඔක්කොම භාජනයකට දාලා කලවම් කර ගන්න ඕන. මුලින්ම මේ විදිහට පිටි ටික දා ගන්නවා. දැන් කැරට් ටික, චීස් ටික, තක්කාලි, ලුණු, මාළු මිරිස්, කරපිංචා ටික දා ගන්නවා. දැන් මම කැලි මිරිස්, ගම් මිරිස්, ලුණු දාගෙන මේ ටික මේකට එකතු කර ගන්නවා. දැන් මේක හොඳට කලවම් කරගන්න ඕන. මිශ්‍රණය හොඳට කලවම් කරගත්තට පස්සේ පරාට ටික හදාගන්න තමයි තියෙන්නේ. දැන් පෑන් එක හොඳට රත් වෙලා තියෙනවා. මම දැන් මේ වෙලාවේ මේ විදිහට ඔයිල් ටිකක් පෑන් එකට ස්ප්‍රේ කරගත්තා. දැන් මිශ්‍රණයෙන් හැන්දක් දාලා හොඳට තුනී කරගන්න ඕන. දැන් මේක අනිත් පැත්ත දාගන්නත් ඕන. දෙපැත්තම මේ විදිහට රන්වන් පාට වෙනකම් පෑන් එකේ තියන්න ඕන. මේ තියෙන්නේ මම හදාගත්ත එළවලු පරාට ටික. ගොඩක් ලේසියෙන් විනාඩි කිහිපයක් ඇතුළත තමයි මම මේ ටික හදාගත්තේ. උදෑසන කෑම වේල සඳහා වුණත් ලේසියෙන්ම හදාගන්න පුළුවන් රසවත් ගුණවත් ආහාරයක් තමයි අද රසලිය හැදුවේ. තවත් මේ වගේ අලුත් කෑමක් එක්ක හමු වෙමු.